සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට ඉතින් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් කියන තවත් මේ වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ තවත් අලුත්ම ට්‍රෝන් සයිට් එකක් යාළුවනේ. ඉතින් ඔයාලට අසීමිත ට්‍රෝන් උපයන්න පුළුවන් මේ සයිට් එක හරහා. ඉතින් ඒකේ වැඩ කරන්නේ කොහොමද? ඒක විඩ්‍රෝ ගන්න කොහොමද? මේ හැමදේම මම වීඩියෝ එක ඇතුළතදී කතා කරනවා. ඉතින් ඒ වගේම ලයිව් විඩ්‍රෝ රූපයක්කුත් මේ වීඩියෝ එක ඇතුළතදී ඔයාලට බලා ගැනීම හැකියාව තියෙන යාළුවනේ. ඒකින්ද වීඩියෝ එක කිසිම තැනක ස්කිප් නොකර දිගටම වීඩියෝත් එක කරන් දිලින්න කියන එක මුලින්ම මතක් කරන්න යාළුවනේ. ඉතින් ඒ වගේ වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් අන්තර්ජාලයෙන් මුදල් හොයන්න ආසාවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහපැත්තම තියෙන bell icon එක all කරලා තියාගන්න. එතකොට මම දාන මේ වගේ අලුත්ම වීඩියෝ notification නම් මාර්ගයෙන් මුලින්ම ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම වීඩියෝ එක බලන්න යාළුවනේ. වීඩියෝ එක හොඳ වෙන වීඩියෝට like එකක් දාලා මේතර තුඩු දැන් තියා වගේ යාළුවන්ට දැනගන්න මතකද වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඇති වෙන ගැටලු හැමදේම පහළ comment section එකේ comment කරන්න කියලා මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු යාළුවනේ මේ site එක ගැන හැමදේම. හරි යාළුවනේ ඉතින් හැමදාමත් වගේ ඔයාලා පහළ කමෙන්ට් කරන්න යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක පින් කරලා මේ සයිට් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට වඩා පහසුවෙන් පුළුවන් මේ ලින්ක් එක ප්‍රෙස් කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. ඉතින් මේක තමයි යාළුවනේ ඉන්ටර්ෆේස් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඉන්ටර්ෆේස් එකම තියෙන සයිට් එක මම ඊට කලින් ගෙනාවා යාළුවනේ. ඉතින් මේකත් ඒ ඉන්ටර්ෆේස් එකම තමයි තියෙන්නේ. නමුත් සයිට් එක අලුත් සයිට් එකක් වෙනවා අලුතෙන් ආපු සයිට් එකක්. ඉතින් මේ ආයතනත් එක්ක මම කතා කරලා තමයි මේ වීඩියෝ එකත් ඔයාලට ගේන්නේ. ඉතින් SL Pancha ගේන මේ සයිට් එකක්වත් මේ වෙනකොට ස්කෑම් වෙන්නේ නැහැ යාළුවනේ. මොකද ඒකට හේතුව මොකද ඒ ආයතනත් එක්ක ඒ සම්පූර්ණ විස්තර කතා කරලා මම ඔයාලට ගෙනින්න අනිවාර්යයෙන්ම බය නැතුව මේ වගේ වැඩ කරන්න කියලා මතක් කරනවා යාළුවනේ. ඉතින් මේකත් අලුතෙන්ම ආපු ට්‍රෝන් ප්‍රොෆිට් සයිට් එකක්. ඉතින් මේකේ 105ක පොලියක් ඔයාලට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. හැමදේම මම ඉදිරියට වීඩියෝ එකත් කතා කරන්න යනවා. දිගටම වීඩියෝත් එක්ක කරන් දෙලෙන කියන එක නැවත මතක් කරනවා. ඉතින් හැමදාමත් වගේ අපි මුලින්ම account එකක් හදා ගන්න ඕනේ. ඉතින් ඔයාලට ගොඩක් පහසුවෙන් පුළුවන් යාළුවනේ. මෙන්න මෙතෙන්ට ඔයාලට අවිල්ලා තියෙන ලින්ක් එකෙන් ආවට පස්සේ මේ කෝඩ් එක ඉතින් ඒකේ විදිහටම තියලා මෙන්න මෙතෙන්ට ඔයාලගේ ෆෝන් නම්බර් එකක් ලබා දෙන්න යාළුවනේ. ඉතින් ඊට පස්සේ මෙතන ලොගින් පාස්වර්ඩ් එක කියන තැනට ඔයාලා හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් මෙන්න මෙතෙන්ට ලබා දෙන්න. ඉතින් ඊට පස්සේ මේ පාස්වර්ඩ් එක නැවත මෙන්න මෙතෙන්ට සඳහන් කරලා ඉවරලා මේ රෙජිස්ටර් කියන බටන් එක ප්‍රෙස් කරන්න තියෙන යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලගේ account එක සාර්ථකව නිර්මාණය වෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ ඩෑෂ්බෝඩ් එකකට ඔයාලා එක් කරනවා යාළුවනේ. ඉතින් ඩෑෂ්බෝඩ් එක මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙන යාළුවනේ. ඉතින් මේක අනිවාර්යෙන් ඔයාලා දන්නවා. ඉතින් දැන් SL Pancha එක්ක එකතු වෙන්න යාළුවනේ. ඉතින් අලුතෙන් එකතු වෙන්න යාළුවෝ කරනවා. ඉතින් අනිවාර්යෙන් මේ account එක ඇක්ටිව් කරගන්න ඔයාලා පොඩි ඩිපොසිට් එකක් කරන්න ඕනේ. ඉතින් TRX 5 ඉඳලා ඔයාලට මේක ඩිපොසිට් කිරීමේ හැකියාව තියෙන යාළුවනේ. ඉතින් මුලින්ම මේ account එක ඇක්ටිව් කරගන්න ඕනේ. ඉතින් ඒකට මම කියපු විදිහට ඩිපොසිට් එකක් කරන්න ඕනේ. ඉතින් ඒ වගේම ඔයාලට මේ සයිට් එකේ විස්තරات මේ විදිහට පහළට බලා ගැනීමේ හැකියාව තියෙන යාළුවනේ. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම ඔයාලා මේකේ මුලින්ම ඩිපොසිට් එකක් කරන්න ඕනේ. ඉතින් මම ලයිව් දැන් ඔයාලට මේකේ මගේ Tron link wallet එකෙන් ඩිපොසිට් එකක් කරන්න යාළුවනේ. ඉතින් මේ රීචාර්ජ් කියලා බටන් එකක් ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙන එක ප්‍රෙස් කරගන්න මෙහෙම. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් ඔයාලා මෙතන මේ transport basic account කියන එක ප්‍රෙස් කරගන්න මෙහෙම. ඉතින් මෙහෙම ප්‍රෙස් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා යාළුවනේ. ඔයාලා මෙන්න මේ address එක තමයි copy කරගන්න ඕනේ. ඉතින් ඔයාලා TRC 20 address එකකින් මේකට ඩිපොසිට් එක කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ copy link කියන බටන් එක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරගෙන මම යන්නම් දැන් මගේ Tron link wallet එකට යාළුවනේ. හරි ඉතින් මම දැන් ඉන්නේ මගේ wallet එකේ. ඉතින් මම මේ send කියන බටන් එක මෙන්න මේ විදිහට press කරලා මෙන්න මෙතෙන්ට මම copy කරගත්ත address එක paste කරගන්න ඕනේ මෙහෙම. ඉතින් paste කරගෙන ඉවරලා මේ මෙතෙන්ට TRX 20යි කියලා සඳහන් කරලා ඉවරලා මෙන්න මේ විදිහට මම මේ යට තියෙන done කියන send කියන බටන් එක press කරන්න යාළුවනේ. ඉතින් ඊට පස්සේ මේක confirm කරන්න කියලා තියෙනවා. ඉතින් මෙතන මේ confirm කියන බටන් එක මේ විදිහට press කරන්නම්. ඉතින් ඊට පස්සේ මට මෙතන මගේ password එක සඳහන් කරලා ඉවරලා මේ done කියන බටන් එක press කරන්න තියෙන යාළුවනේ. හරි ඉතින් යාළුවනේ මගේ ඩිපොසිට් එක සාර්ථක සිද්ධ වුණා TRX 20. ඉතින් මම ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් TRX 20 මේ transaction detail එක. ඉතින් ඔයාලට දිනේ විස්තරات එක්ක මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් TRX 20 සාර්ථකව ඩිපොසිට් වුණා. ඉතින් අපි සයිට් එකට ගිහින් බලමු යාළුවනේ මට කොච්චර වෙලාවක් යයිද මේ ඩිපොසිට් එක එන්න කියලා. හරි ඉතින් යාළුවනේ ගොඩක් ඉක්මනට මගේ ඩිපොසිට් එක ආව සයිට් එකට. ඉතින් හරියට විනාඩියක් වගේ මට ගියේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ TRX balance එක 10021ක් විදිහට වැඩි වෙලා තියෙනවා. ඉතින් මම ඩිපොසිට් කරපු TRX 20 සාර්ථක වෙලා තියෙනවා. ඉතින් මේ මයින් කියන ඔප්ෂන් එකට ගිහින් මම ඔයාලට පෙන්නන්න යාළුවනේ ඩිපොසිට් quantity එක 20ක් විදිහට මෙතෙන්ට එකතු වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහට කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ උඩ ලබා දීලා තියෙන TRX 10 ඔයාලට daily withdraw කරගැනීමේ හැකියාව මෙයාලා ලබා දෙනවා. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් ඔයාලා පුළුවන් තරම් මේක ඩිපොසිට් කරන්න. ඉතින් ඔයාලට මම මෙතන withdraw කියන ඔප්ෂන් එකට ගිහින් පෙන්නන්න යාළුවනේ දැන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ TRX එකක් පුළුවන් මට හැමදාම දැන් daily withdraw කරගැනීම හැකියාව මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් මම TRX 20යි ඩිපොසිට් කරේ. ඉතින් ඔයාලා TRX 100ක් ඩිපොසිට් කරොත් TRX 5ක් ගන්න පුළුවන් යාළුවනේ හැමදාම. ඒ වගේම TRX 1000ක් මේක ඩිපොසිට් කරොත් එහෙනම් TRX 50 ගානේ මාස 6ක් පුරාවට මේක withdraw ලබා ගැනීම හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් සුපිරිම සයිට් එකක් යාළුවනේ 105ක් කියලා කියන්නේ මේ ප්‍රොෆිට් සයිට් වල මේ වෙනකොට ගෙවන වැඩිම පොලිය. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් මේක වැඩ කරන්න කියලා මතක් කරනවා. 100%ක් විශ්වාසවන්තයි. ඉතින් SL Pancha විශ්වාස කරලා වැඩ කරන්න. ඉතින් මෙච්චර දවස් වෙනත් සයිට් මේ වෙනකොට හොඳටම ගේම් කටයුතු කරනවා. ඒකින්ද බය නැතුව මේක වැඩ කරන්න කියලා මතක් කරනවා යාළුවනේ.
ඉතින් මම හිතනවා දැන් ඔයාලට මේ ඩිපොසිට් එක වගේම ඒකෙන් ලැබෙන ප්‍රතිලාභය පිළිබඳව දැන් ගොඩක් දුරට පැහැදිලි ඇති කියලා. ඉතින් ඒ වගේම මම හෝම් එකට යන්න යාළුවනේ හෝම් එකට ගිහින් මෙයාලා අපිට තව ක්‍රමයක් ලබා දීලා තියෙනවා මේකේ මුදල් උපයන්න. ඉතින් ඔයාලට මෙතන මේ ෂෙයා කියලා ඔප්ෂන් එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒක ප්‍රෙස් කරගන්න මෙහෙම. ඉතින් මෙහෙම ප්‍රෙස් කරාට පස්සේ ඔයාගේ රෙෆරල් ලින්ක් එක මෙන්න මේ විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. ඔයාලට පුළුවන් මෙන්න මේ ලින්ක් එක කොපි කරලා කොපි ලින්ක් කියන බටන් එක ප්‍රෙස් කරලා මේක කොපි කරගෙන මේක සෝෂල් මීඩියා වල ගෲප් වල ෂෙයා කරලා පුළුවන් තරම් යාළුවෝ මේකට ගෙන්න ගන්න යාළුවනේ. මොකද මේ සයිට් එක ගොඩක් මලු සයිට් එකක්. ඉතින් ඇවිල්ලා දවස් කීපයයි වෙන්නේ. ඒකින්ද මේ සයිට් එක පිළිබඳව ගොඩක් අය දන්නේ නැහැ. ඒකින්ද අනිවාර්යයෙන්ම යාළුවනේ ඔයාලා මේකේ වැඩ පටන් ගන්න. ඉතින් වැඩ පටන් ගන්න මේ ලින්ක් එක ෂෙයා කරලා යාළුවෝ මේකට ගෙන්න ගත්තොත් මෙයාලා යාළුවනේ ඔයාලට රෙෆරල් ලෙවල් 3කට මුදල් ගෙවීම කටයුතු කරනවා. ඉතින් ෆස්ට් ලෙවල් රෙෆර් කෙනෙකුට ඔයාලට 15%කුත්, සෙකන්ඩ් ලෙවල් රෙෆර් කෙනෙකුට 10%කුත්, තර්ඩ් ලෙවල් රෙෆර් කෙනෙකුට 5%කුත් විදිහට රෙෆරල් කමිෂන් එකේ ආයතනෙන් ඔයාලට ගෙවනවා. ඉතින් ඔයාගේ යාළුවට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඒකින්ද අනිවාර්යයෙන්ම යාළුවනේ පුළුවන් තරම් යාළුවෝ මේකට ගෙන්න ගන්න. ඉතින් ඒ කියන යාළුවා මේ account එක ඇක්ටිව් කිරීම වෙනුවෙන් කරන ඩිපොසිට් එකෙන් තමයි ඔයාලට ඒ විදිහට කමිෂන් එකක් මේ ආයතනෙන් ගෙවන්නේ. ඉතින් යාළුවට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා ඒ යාළුවා අඳුනලා දීම වෙනුවෙන් තමයි ඒ ආයතනේ ගෙවන්නේ. ඉතින් ඒකින්ද පුළුවන් තරම් අනිවාර්යයෙන් මේ ලින්ක් එක කොපි කරලා පුළුවන් තරම් ෂෙයා කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ ලින්ක් එකත් එක්ක මේක ෂෙයා කරවත් ඉතින් ඔයාගේ යාළුවට මේ සයිට් එක පිළිබඳව මේ හැමදේම දැනගෙන මේක වැඩ කටයුතු කරගෙන යෑමේ හැකියාව ලැබෙනවා. ඉතින් ඔයාලා කැමති ක්‍රමයකට පාවිච්චි කරලා මේකේ පුළුවන් තරම් ඩිපොසිට් කරන්න කියන එක ඩිපොසිට් කරලා යාළුවෝ මේකට ගෙන්න ගන්න කියන එක මතක් කරනවා යාළුවනේ. ඉතින් ඔන්න ඔය ක්‍රම දෙකට තමයි යාළුවනේ මේකේ ඔයාලට මුදල් ලිපීමේ හැකියාව ලබා දීලා තියෙන්නේ. ඉතින් ගොඩක්ම හොඳ අලුත්ම සයිට් එකක් ඉඳන් අනිවාර්යෙන් වැඩ පටන් ගන්න කියලා මතක් කරනවා යාළුවනේ. ඉතින් ඒ වගේම යාළුවනේ ඔයාලට මෙන්න මේ ඩෑෂ්බෝඩ් එකට ඇවිල්ලා මෙන්න මෙතන මේ ටීම් කියන ඔප්ෂන් එක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ ඔයාලගේ ටීම් එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් level 1 level 2 level 3. ඉතින් ඔයාලට සම්පූර්ණ විස්තර මෙතනින් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ වෙනකොට මගේ කිසිම රෙෆර් කෙනෙක් නැති නිසා තමයි මේ ඩීටේල්ස් සම්පූර්ණයෙන් මේ විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා. නැත්නම් ඔයාලට level 1 රෙෆර්ස් ලගේ ලැබෙන ඉන්කම් මේ විස්තර ඔක්කොම මෙන්න මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා. level 2 මෙන්න මේ විදිහට ප්‍රෙස් කරගන්න පුළුවන්. level 3 එකත් ඒ විදිහට හැම වාගේ ඉන්න රෙෆර්ස් ලගේ විස්තර ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. ඉතින් ඒ වගේම යාළුවනේ ඔයාලට මෙන්න මෙතන මේ පාර්ට්නර් කියන ඔප්ෂන් එක ප්‍රෙස් කරාට පස්සේ මෙන්න මේ විදිහට බලා ගැනීම හැකියාවක් ලැබෙනවා යාළුවනේ. ඉතින් මෙයාලගේ ග්ලෝබල් පාර්ට්නර්ස්ලා ඉතින් මම මේක පෙන්වන්න තාට විශ්වාසය තියෙනවා. ඉතින් ඔයාලට හොඳටම බලා ගන්න පුළුවන්. මෙතන බයිනෑන්ස් සපෝට් කරනවා මෙයාලට. ඉතින් මෙයාලත්ගේ පාර්ට්නර්ස්ලා විදිහට මෙන්න මේ හැමෝම දෙයම තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් 100%ක් විශ්වාසවන්තව මේකේ වැඩ කටයුතු කරගෙන යෑම හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම යාළුවනේ මෙයාලා ඔයාලට තව ස්පෙෂල් gift එකක් ලබා දෙනවා. ඉතින් හෝම් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් daily gift කියලා ඔප්ෂන් එකක් මේක ප්‍රෙස් කරගන්න මේ විදිහට. ඉතින් මෙතන යාළුවනේ මම account එකක් හදුවා දැන්. ඉතින් ඒකින්ද මට මෙතන මේ reward එක ඇවිල්ලා නැහැ. පැය 24කට පස්සේ ඔයාලට මෙතන TRZ කියලා token එකක් ලැබෙනවා යාළුවනේ. token 1000ක්. ඉතින් ඔයාලා TRX 1000ක් 100ක් deposit කරොත් එහෙම ඔයාලට මේක withdraw කරගැනීම හැකියාවක් තියෙනවා. තාම list වෙලා නැහැ යාළුවනේ. මෙයාලා සඳහන් කරපු විදිහට ජනවාරි මාසයේ ඇතුළත ඒක list වෙනවා. ඉතින් ඒකේ value එක සාමාන්‍යයෙන් යාළුවා USDT 0.1ක් විදිහට තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒකින්ද ඔයාලට පුළුවන් යාළුවනේ කැමති නම් මෙන්න මෙතන ඔයාලට පැය 24කට පස්සේ බලා ගැනීම හැකියාවක් ලැබේ. ඔයාලට මෙතන TRZ කියන token 1000ක් තියෙනවා. ඉතින් ඔයාලට TRX 100ක් deposit කරාට පස්සේ මෙන්න මේ requirement එක සම්පූර්ණ කරලා ඔයාලට පුළුවන් යාළුවනේ ඒකත් withdraw කරගන්න. ඉතින් ඒ ගැන වීඩියෝ මම ඉදිරියට ගෙන්නනවා. ඒකින්ද මම ඒ ගැන දැන් වැඩිපුර කතා කරන්නේ මම home එකට යන්න යාළුවනේ දැන්. ඉතින් මම යාළුවනේ මේකේ දැන් කරපු ඩිපොසිට් එකෙන් මට විත්ඩ්‍රෝ කරගන්න හැකියාව තියෙන හින්දා මම ඔයාලට දැන් ලයිව් විත්ඩ්‍රෝ එකක් මේ වෙලාව දාලා පෙන්නන්න යාළුවනේ ඔයාලට තවත් විශ්වාසය ඇති වෙන්න. ඉතින් මේක විත්ඩ්‍රෝ කරගන්න නම් ඔයාලට මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා. wallet කියලා ඒ වගේම promotion account කියලා මම ඒ දෙකම ඔයාලට නැවතත් පැහැදිලි කරන්න. ඉතින් මම මේ එතන යට තියෙන විත්ඩ්‍රෝ කියන ටැබ් එක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරන්න. ඉතින් එහෙනම් ප්‍රෙස් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ලිමිට් එක කලින් පෙන්නුවා වගේ TRX එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන promotion account කියලා උඩ මේ basic account එක ඊට පස්සේ මෙහා පැත්තෙන් promotion account කියලා බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම මේක ප්‍රෙස් කරන්න මේ විදිහට. ඉතින් මේ ප්‍රොමෝෂන් account කියලා කියන්නේ යාළුවනේ ඔයාලා යාළුවෝ මේකට අඳුනලා දීලා එයාලගෙන් ලැබෙන රෙෆරල් ඉන්කම් එක තමයි මෙතනට ඔයාලට ලැබෙන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් ඔයාලා TRX 1000ක් එවුවත් ඒ 1000 මේ මොහොතේම ඔයාගේ එක තප්පරෙන් ඔයාගේ වොලට් එකට ලබා ගන්න හැකියාවක් තියෙන කිසිම ලිමිට් එකක් නැහැ. ඉතින් පුළුවන් තරම් යාළුවෝ ගෙන්නලා මේ සයිට් එකට ගෙන්න ගන්න. ඉතින් එතකොට ඔයාලට වැඩි රෙෆරල් ඉන්කම් එකක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඊට අමතරව මේ gift account එක තමයි මම ඔයාලට කලින් පෙන්නපු විදිහට gift account එක යටතේ දැනට ඔයාලට මෙන්න මෙතන daily withdrawal limit එක 10000ක් කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේක පැය 24ක් ගියාට පස්සේ අර විදිහට tron 100ක් deposit කරලා ඔයාලට මේක withdraw කරගන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ වීඩියෝ එක මම නැවතත් කියනවා ඉස්සරහට මම ගේන්නම්. ඉතින් මම මේ basic account එකේ තියෙන TRS එක මට daily ගන්න පුළුවන් එක withdraw කරගන්න හදන්නේ යාළුවනේ මම. ඉතින් මෙතන මම යාළුවනේ මගේ tron link TRX address එක මෙතනට ලබා දීලා withdraw limit එකට TRS 1යි කියලා සඳහන් කරලා register වෙද්දී ලබා දීපු security password එක මෙන්න මෙතන සඳහන් කරලා ඉවරලා මේ submit කියන බටන් එක press කරනවා යාළුවනේ දැන්. හරි යාළුවනේ ඉතින් මගේ withdraw එක සාර්ථකව send වුණා කියලා message එකක් ආවා. ඉතින් මම දැන් යන්න මගේ tron link wallet එකට යාළුවනේ මේ විදිහට. ඉතින් මම ඔයාලට පෙන්නන transaction detail එක යාළුවනේ මම මේ TRX කියන එක මේ විදිහට press කරාට පස්සේ ඔයාලට උඩින්ම බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් date එකයි විස්තරات එක්ක මෙතනම මගේ TRX එක සාර්ථකව wallet එකට අවිලා තියෙනවා කියලා. ඉතින් ගොඩක් සාර්ථකව withdraw එකක් ආවා යාළුවනේ. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් ඔයාලා මේක වැඩ පටන් ගන්න. මෙන්න මේ විදිහට transaction detail එක ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා TRX එකේ. ඉතින් වෙලාව date එක හැමදේම මෙතන ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් මේක වැඩ කරන්න යාළුවනේ 100% විශ්වාසවන්තයි. ඉතින් SL Pancha recommend කරන තවත් එක site එකක් මේක. ඒකින්ද අනිවාර්යෙන් මේක වැඩ කරන්න කියලා මතක් කරනවා. ඉතින් මම site එකට යන්න යාළුවනේ අපහො
ඉතින් ඔන්න ඔය විදිහට යාළුවනේ මට මේ TRX 20 වෙනුවෙන් මාස 6ක් පුරාවට ලොක් TRX ප්‍රමාණයක් ප්‍රොෆිට් එකක් දෙන්න ලබා ගන්න පුළුවන් රෙෆරල් ඉන්කම් එකට අමතරව. ඉතින් ඒකින්ද ගොඩක්ම හොඳ සයිට් එකක්. මම හිතනවා ඔයාලට මේ සයිට් එක පිළිබඳව 100% දැන් පැහැදිලි වෙයි කියලා. ඉතින් මම යාළුවනේ වීඩියෝ එක මේකට ඉවර කරන්නම්. ඉතින් ඔයා තාම ස්පෙෂල් පංච අපිත් එක්ක එකතු වෙලා නැත්නම් ඉතින් ඔයා අද නම් අපේ වීඩියෝ එක බැලුවේ අන්තර්ජාල මුදල් වලට ආසාවක් දක්වන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මෙතන bell icon එක ඕල් කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපස්සේ notification මාර්ගයෙන් මුලින්ම ඔයාලට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝට like එකක් දාලා මේ තරතුර දැන් තියාගන්නට දැනගන්න මතකද වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ ගැන හිතනවා අදහස් ඇති වෙන ගැටලු හැමදේම පහළ comment section එකේ comment කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ ඉක්මනටම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.